යාළුවනේ, අර පිටිපස්සේ තියෙන ඩ්‍රෙස් ටික නෑ, මං ඒ ටික ගත්තා ඔයාලට පෙන්නන්න. දැනට ඇවේලබල් තියෙන ඩ්‍රෙස් ටික. එතකොට ඔයාලට දැනට හදිසි ඔයා බබෙක්ට ගොතන ඇඳුමක් හරි ගිෆ්ට් එකක් දෙන්න මොන හරි හොයන කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වේවි. එතකොට ඔයාට COD දාලා, COD available, COD දාලා ගෙදරටම මේ ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මං ඉක්මනට පෙන්නන්නම් මේ ඇඳුම් ටික දැනට ඇවේලබල් තියෙන ටික. මෙන්න මේක තියෙනවා. බේබි කාඩිගන් එකක්. මේක 1 year වෙනකම්, 1 year ට පස්සේ වුණත් දාන්න පුළුවන්. බබාලට. දැන් වැස්ස පටන් ගත්තනේ සීතල නිසා මේක ඕන කෙනෙක්ට COD ගෙන්න ගන්න පුළුවන්. හදිසි නැති අයට මේවායේ කලර් වලින් තමන්ට කැමති විදිහට කස්ටමයිස් කරගන්නත් පුළුවන්. මේව දැනට ඇවේලබල් ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේක තියෙනවා ආයේ. මේක 0 to 3 months baby girl dress එකක්, ෆ්‍රොක් එක. මේකත් ඔයාලට ගන්න පුළුවන්. මේකේ ෆුල් සෙට් එක වුණත් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. ගවුම විතරක් ඕන නම් ගන්නත් පුළුවන්. ආයේ මෙන්න මේකත් තියෙනවා. මේකත් ඔයාලට COD ගෙන්න ගන්න පුළුවන්. 0 to 3 months baby girl කෙනෙක්ට තමයි මේක. මේකේ ෆුල් සෙට් එකම තියෙනවා. මේකේ ෆුල් සෙට් එකම තියෙනවා. ඔයාලට 0 to 3 months size එක. ආයේ මේ රේන්බෝ කලර්ස් මේ ෆ්‍රොක් එක තියෙනවා. මේකෙත් ෆුල් සෙට් එක ඔයාලට ඕන නම් ගන්න පුළුවන්. ගවුම විතරක් ඕන නම් ගන්නත් පුළුවන්. මේකත් 0 to 3 months size එකට කරපු එකක්. 0 to 3 months. ආයේ මේක තියෙනවා. මේකත් රේන්බෝ කලර්ස් යන යාට ඇවේලබල් තියෙනවා. 0 to 3 months full set එකත් ගන්න පුළුවන් ඕන නම්. මේක දැනට ඇවේලබල් ඒවා ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේක තියෙනවා. බේබි රොම්ප් එක. මේකෙත් ඔයාලට ෆුල් සෙට් එක ඕන නම් ගන්න පුළුවන්. මේක නම් බෝයි කෙනෙක්ට. ඉතින් 0 to 3 ඔයාලට මේකත් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ආයෙත් මේක තියෙනවා. මේක නම් ෆුල් සෙට් එකම තියෙනවා. හැට් එකයි, ඩ්‍රෙස් දෙකයි, හෙයාර් බෑන්ඩ් එකයි බේබි ගර්ල් කෙනෙක්ට මේක නිව් බෝන් to 1 month වගේ මේක බබාට අඳින්න පුළුවන්. ඉතින් ගිෆ්ට් එකක් දෙන අයට ඔය ෆොටෝ ෂූට් බබාලා පොඩි කාලේ කරන අයට මේ වගේ ඇඳුමක් ගන්න පුළුවන්. ආයෙත් මේක තියෙනවා. මේකත් නිව් බෝන් සයිස් එක 1 month ඔය 2 month වගේ දාන්න පුළුවන්. මේකත් ඇවේලබල් තියෙනවා අපි ළඟ. මේ රේන්බෝ කලර් එකකින් කරපු ගවුමක් තියෙනවා. මේකෙත් ෆුල් සෙට් එක ඕන නම් ගන්න පුළුවන්. මේක නම් 3 to 6 month, 3 to 6 month, 6 month වගේ බබාලා වෙනකම් මේක දාන්න පුළුවන්. මේකෙත් ඔයාලට ඕන නම් ෆුල් සෙට් එක අපේ එකට කරගන්න පුළුවන්. ඉතින් ඔය ඩ්‍රෙස් ටික තියෙනවා. ඔයාලට මේ දැන් පෙන්නපු ඒවා කලර් චේන්ජ් කරගන්න බෑ. මේවා ඔයාලට COD අද ඔඩර් එකක් දැම්මොත් අපි අදම හරි ඩෙලිවරි දානවා. එතකොට ඔයාලට ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ එකක් ඔයාලා කස්ටමයිස් කරලා වුණත් අපෙන් ගන්න පුළුවන්. හදිසියක් නැති අයට. සාමාන්‍යයෙන් මේවා හෑන්ඩ් මේඩ් නිසා කාලය යනවා. සති දෙකකට තුනකට කලින්වත් ඔඩර් එකක් ප්ලේස් කරන්න ඔයාලට ඕන කරන දවසට කලින්. මොකද කල් යන නිසා. ඉතින් දැන් ඔය පෙන්නපු ඔක්කොම ඔයාලට COD ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් thank you.